ඔන්න ඉතින් අද අපි ඔයගලන්ට අරන් ඇවිල්ලා තියෙන ටිකක් විශේෂ අතුරුපසක්. ඉතින් විශේෂ අතුරුපසක් වුණාට හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. සාමාන්‍ය පොඩි දරුවෙක්ට උනත් මේක හදාගන්න පුළුවන්. ඉතින් අපි කවුරු හරි ගෙදරට ආපු වෙලාවක හරි නැත්තම් දාන එකට ඒ වගේ වෙලාවකට නිකම්ම යෝගට් එකක් නිකම්ම ජෙලි ටිකක් පිළිගන්නනට වඩා තවත් විශේෂයි ජෙලි යෝගට් දෙක එකතු කරලා අපි සාමාන්‍යයෙන් දන්නවා වෙළඳ පොලේ ගන්න තියෙනවා ජෙලි යෝගට් කියලා. ඉතින් ඒ වගේ අතුරුපසක් පිළිගන්නන්න පුළුවන් නම් හුඟක් වටිනවා. ඉතින් අද අපි හිතුවා ජෙලි යෝගට් එකක් පහසුවෙන්ම ගෙදරදී කොහොමද හදාගන්නේ කියලා ඔයගොල්ලොත් එක්ක කියන්න. ඉතින් ඔන්න අද අපි ලෑස්ති වෙන්නේ ජෙලි යෝගට් හදන්න. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න. අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. මම මෙතන සාමාන්‍ය ග්‍රෑම් 80 යෝගට් 3ක් අරගෙන තියෙනවා. අපිට දල වශයෙන් යෝගට් ග්‍රෑම් 250ක් වුවමනා වෙනවා. ඒ වගේම මෙතන ජෙලි තමන් කැමති වර්ණයේ කැමති රසයේ ජෙලි අරගන්න පුළුවන්. ග්‍රෑම් 100 පැකට් එකක් මම අරගෙන තියෙනවා. ඒකට සාමාන්‍ය නිර්දේශ කරන්නේ වතුර උණු වතුර මිලිලීටර් 500ක්. මම මෙතන වතුර මිලිලීටර් 400ක් අරගෙන තියෙනවා. ටිකක් වතුර අඩුවෙන් අරගෙන තියෙන්නේ. ඉතින් ඒ වගේම මෙතන නට්ස් වර්ග එකතු කරගෙන තියෙනවා. ආමන්ඩ් තියෙනවා. ඒ වගේම කජු පිස්ටැචු, ඒ වගේම හේසල්නට්, ඒ වගේම සුල්තානා රේසින් නුත් අපි එකතු කරගෙන තියෙනවා. මේ වගේ කවලමට ඔක්කොම එකතු කරගෙන තියෙනවා නට්ස් වර්ග. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපිට උවමනා කරන්නේ. අපි මුලින්ම අපේ යෝගට් ටිකක් මිශ්‍ර කරගන්න පුළුවන් ටිකක් ලොකු බෝල් එකකට දාගන්නවා. යෝගට් තුනම මම එකතු කරගත්තා. ඊට පස්සේ අපිට මේක ටිකක් මිශ්‍ර කරගන්න ඕන. සාමාන්‍යයෙන් ගෑරූප්පකින් මික්ස් එකකින් වුණත් අපිට මේක මිශ්‍ර කරගන්න පුළුවන්. ගොඩාක් මිශ්‍ර කරගන්න උවමනා නැහැ. මේක සාමාන්‍යයෙන් මේ වගේ එකතු වෙනකන් මේ ටික දිය වෙනකන් විතරයි අපිට මිශ්‍ර කරගන්න ඕන. ඊට පස්සේ අපි පිළිගන්නන භාජනයේට අපි මේ යෝගට් ටික එකතු කරගමු. දැන් අපි එකතු කරගත්ත අපේ නට්ස් ලොකු කෑලි තියෙනවා නම් පොඩි කෑලි වලට කඩාගෙන මේ යෝගට් එක උඩට මේ විදිහට දාගන්න පුළුවන්. හැම තැනටම එන විදිහට දැන් අපි මේ හදාගත්ත යෝගට් එක අපි ෆ්‍රිජ් එකේ යට කොටසේ මේක සෙට් වෙනකම් පැය 2ක් 3ක් විතර තියලා තියන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි මේකට උඩින් ජෙලි ලේයර් එක එකතු කරගන්නේ. දැන් අපි මේක ෆ්‍රිජ් එකේ තියමු මේක ටිකක් සෙට් වෙනකම්. ඔන්න දැන් අපි අපේ යෝගට් එක ෆ්‍රිජ් එකට දැම්මා. ඒ ෆ්‍රිජ් එකට පැය 2ක් ෆ්‍රිජ් එකේ යට කොටසේ පැය 2ක් තියන්න ඕනේ කිව්වා. ඒ පැය 2 තියනකම් අපි අපේ ජෙලි එක දිය කරගෙන මේක හොඳට නිවා ගන්න ඕන. අපි බලමු අපේ ජෙලි එක කොහොමද දිය කරගන්නේ කියලා. දැන් අපි අපේ උණු වතුර ටික දාලා අපි ජෙලි එක දිය කරගමු. මම කිව්වා සාමාන්‍යයෙන් ජෙලි ග්‍රෑම් 100කට උණු වතුර මිලිලීටර් 500ක් කියන්නේ. අපි ඒ උනාට මිලිලීටර් 400ක් එකතු කරගත්තේ. මේක හොඳට ජෙලටින් ටික දිය වෙනකන් නැත්තම් යටේ අඩිය මේක රැඳෙනවා. ඒක නිසා හොඳට මේක දිය කරගන්න ඕන. මේකට දාලා තියෙන සීනි ප්‍රමාණවත්, ඒ කියන්නේ මේකේ අන්තර්ගත වෙන සීනි ටික ප්‍රමාණවත් හොඳ පැණි රහක් තියෙනවා මේ ජෙලි එකේ. දැන් අපි ජෙලි එක හොඳටම දිය කරගත්තා. දැන් අපි මේක දිය කරගන්න උණු වතුර පාවිච්චි කරපු හන්දා අපේ යෝගට් එකත් ෆ්‍රිජ් එකේ දැන් තාම පැය 2ක් නැති හන්දා ඒ පැය 2 තියෙනකන් අපි මේ ජෙලි එක හොඳටම නිවෙනකන් තියන්න ඕන. ඕගොල්ලන්ට ඉක්මනට නිවා ගන්න ඕන නම් ඇල් වතුර භාජනයක වතුර ඇතුළට යන්නේ නැති වෙන විදිහට මේක ඇතුළට දාලා තියන්න පුළුවන්. මේක ඉක්මනට නිවා ගන්න. ඉතින් අපිට පැය 2ක් තියෙන හන්දා අපේ ජෙලි යෝගට් එක සෙට් වෙන්න අපි මේක තියලා තියමු.
ඔන්න දැන් අපේ යෝගට් එකත් සෙට් වෙලා ඒ වගේම ජෙලි එකත් නිවිලා. දැන් අපි බලමු ජෙලි ලේ එක කොහොමද දාගන්නේ කියලා. දැන් අපි පරිස්සමට මේ ජෙලි ලේ එක මේ යෝගට් එකට උඩින් මේ විදිහට දාගමු. දැන් අපි ආයෙත් අපේ ජෙලි එක සෙට් වෙනකන් ෆ්‍රිජ් එකේ යට කොටසේ තියාගමු. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත අපේ යෝගට් ජෙලි පුඩින් එක. ඉතින් ඕගලන්ටත් පුළුවන් රස්සට ලස්සනට හදාගන්න. ඕගලන්ට පේනවා මේ වීදුරු බෝල් එකෙන් ලේයර්ස් දෙක ලස්සනට පේනවා. ඉතින් මං චෙරි ගෙඩි දෙකක් තියලා මේක සර්ව් කරන්න ලෑස්ති කරලා තියෙන්නේ. ඉතින් ඕගලන්ටත් පුළුවන් විශේෂ වෙලාවකට මේ වගේ නිකම්ම යෝගට් එකක් නිකම්ම ජෙලි ටිකක් පිළිගන්නන්න නැතුව මේ වගේ එච්චර මහන්සියක් වෙන්නේ නැතුව ලස්සන අතුරුපසක් ඕගලන්ගේ විශේෂ අවස්ථාවන් වලට පිළිගන්නන්න. ඉතින් ඔයගොල්ලොත් හදලා බලලා රස කියලා එවන්න අපිට. අපි ආයෙත් දවසක මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.